ලෝකේ ප්‍රධානම නගර 3 නම් කරන්න කිව්වොත් හුඟක් වෙලාවට ලන්ඩන්, පැරිස්, නිව්යෝක් කියලානේ කියන්නේ. එතකොට කෙනෙක් ඇමරිකාව දැක්ක කියන්න නම් නිව්යෝක් නගරයත් දැකලා තියෙන්න ඕනි. මොකද නිව්යෝක් කියන්නේ ඇමරිකාවේ ලොකුම නගරය. ඉතින් අද අපි ආව එක්කරගෙන යන්නේ බජට් ට්‍රැවල් එකකින්. දවස් 2කමාරක් ඇතුළත නිව්යෝක් නගරය බලන්න. යමු. නිව්යෝක් කියන්නේ ඇමරිකාවේ ලොකුම නගරය. ඒ වගේම ධනවත්ම නගරය. නිව්යෝක් අත්දැකීම සම්පූර්ණ වෙන්න කරන්නම ඕලින් කියලා කියන දේවල් ගණනාවක් තියෙනවා. දැන් බජට් ට්‍රැවල් එකකට ගැලපෙන්න අපි මේ ට්‍රිප් එකේ බොහොම ලයිට් විදිහට තමයි ගියේ. බොහොම පොඩි බැක්පැක්ස් 3ක් විතරයි අරන් ගියේ. මේකට තව උදව්වක් උනේ නිව්යෝක් වල ඉන්න පුතාගේ යාළුවෙක් සවින්ද්‍රි සහ එයාගේ ෆැමිලි එක අපිට ඉන්වයිට් කළා. එහෙ ඇවිල්ලා එහෙ නැවතිලා ඉඳන් සිටි එක බලන්න යන්න කියලා. ඉතින් එයාලා අපිට හොඳට සැලකුවා. Thank you Savindri and family. නිව්යෝක් වලට ගිය දවසේම හවස් වරුව අපිට තිබුණා ටිකක් ඇවිදින්න පුළුවන් කමක්. ඒ හවස් වරුව අපි දාගෙන තිබුණේ අර සිටි වයිබ් එක එක්ස්පීරියන්ස් කරන්න සිටි ස්ට්‍රීට්ස් දිගේ ඔහේ ඇවිදින්න. මේ දවස්වල ඉර බහින්නේ රෑ 8:00ට විතර හින්දා කළුවර වෙනකොට රෑ 9 විතර වෙනවා. ඒ නිසා අපිට සෑහෙන වෙලාවක් තිබුණා ඔහේ ඇවිදින්න. මේ නිව්යෝක් සිටි එකේ මැන්හටන් කියලා හරිය. මේ හරිය ඉතින් සර් බිල්ඩින්ග්ස් ළඟ තියෙන්නේ. කොන්ක්‍රීට් වනාන්තරයක් වගේ දකින්නත් පුළුවන් තමයි. හැබැයි මේ බිල්ඩින්ග්ස් වලින් මාර ග්‍රෑන්ඩ් පෙනුමක් සිටි එකට එන්නේ. අනික සමහර බිල්ඩින්ග්ස් 19 වෙනි සියවසේ හදපුවා. මේ විදිහේ බිල්ඩින්ග්ස් දැන් හැදෙන්නේ නැහැ. මාර ඩීටේල්ස්. නිව්යෝක් වල කරන්නම කියලා කියන එකක් තමයි නිව්යෝක් පීසා එකක් කන එක. දැන් අපි ඒකට ඉස්සෙල්ලම තැනක් හොයන්න යන්නේ. මෙන්න මේක තිබුණා මං හිතන්නේ මේ සෙරාෆිනා කියන එක. Slices one of these and Ami which one? Chicken ricotta. I don't know which one. Yeah, Yes. one mushroom. One mushroom. One mushroom. අපි අර පෙන්නපු රෙස්ටුරන්ට් එකට නෙමෙයි අන්තිමට ආවේ. මෙතන එළිය වාඩි වෙලා කන්න පුළුවන්කම තිබුණා. දැන් ඔහොම කකා ඉන්න ගමන් වටපිට බලනකොට තමයි දැක්කේ අපි ළඟින්ම අනික් පැත්තට යන පාරේ අර ෆේමස් එම්පයර් ස්ටේට් බිල්ඩින් එක තියෙනවා. අවුරුදු 40ක් විතර යනකම් ලෝකේ උසම බිල්ඩින් එක වෙලා තියෙන්නේ මේක. තට්ටු 102ක්. ෆිල්ම්ස් ගණනාවක ෆීචර් වෙලා තියෙන බිල්ඩින් එකක් නේ මේක. It's crazy to see you. අත පහුවෙලා? නම් පුළුවන් නේ. මගේම කියන්නේ මුල් බයිනොකියුලර් එක මට පෘතු ගෙනත් දුන්නේ මේ B&H එක. B&H Photo video famous shop එක. ආවත් ගොරිල්ලා පොඩ් එකකුයි කාඩ් එකකුයි බලමු. ඊට පස්සේ කාලෙක නිෂා එක කතා කරන වෙලාවක එයා කිව්වා මේ ගිය මාසේ මම ගිහින් ආවා කියලා you should go there one day කියලා. ඔන්න නිෂා අපි ආවා. Highline කියලා මේ පොළොව මට්ටමට උඩින් බිල්ඩින් එකක ෆස්ට් ෆ්ලෝර් සෙකන්ඩ් ෆ්ලෝර් වගේ මට්ටමේ තියෙන මේ පොඩි පාර්ක් එකක් වගේ. නිව්යෝක් වගේ බිසි සිටි එකක ජීවත් වෙන අයට ඒ වගේම මෙහි වැඩ කරන අයට මේ වගේ පාර්ක් එකක් වුණත් මං හිතනවා සෑහෙන වැදගත් ඇති කියලා. මොකද එලිමහන් තැනක් නේ. බිල්ඩින්ග්ස් ගොඩාක් තියෙන වටපිටාවක ලස්සන සීන්ස් ටිකක් හදලා තිනවා. එහෙම බිල්ඩින්ග්ස් වලට අල්ලලා තියෙන වීදුරු වලින්
වලාකුළු නිල් අහස රිෆ්ලෙක්ට් වෙන්න හදලා තියෙන එක. රෝද හයි කරපු බිල්ඩින් එකක් තියෙනවා බලමු මොකද්ද මේ කියලා. බ්ලූම්බර්ග් බිල්ඩින්. ඒ කියන්නේ මේ රෝද වලින් ඇත්තටම බිල්ඩින් එක මූව් වෙනවා. කුෂන් කරලා වගේ තියෙන ටික. ඒ වගේ පේන එක ෂෙල් එක. ඒක මූව් වෙනවා. අමුතු බිල්ඩින්ග්ස්. මේක නිකන් හරියට මී වදයක් නැත්නම් අර කණේ මැස්සන්ගේ වදයක් වගේ පේන්නේ. ඇස්සකුත් ආවනේ. ඉතින් නැවතිලා බලන් ඉන්න වෙනවා. මේ ඉලෙක්ට්‍රික් බයික්ස් හැම තැනම ගොඩක් තියෙනවා. සිටි එකේ පොලියුෂන් අඩු කරගන්න හොඳ විදිහක්. යනවා Staten Island Ferry එකේ ගිහිල්ලා ඊළඟට සිටි එකට යන්න බලාගෙන. හැමදේම සල්ලි වලට විතරක් සිද්ධ වෙන ඇමරිකාවේ නොමිලේ සේවාවක් හම්බෙන්නේ බොහොම කලාතුරකින්. මේ Staten Island Ferry එක එහෙම එකක්. Hi. I'll take it straight. For the statue. Yeah, that's what he How said. does your brain work? The left side or the Yeah. Yeah. Right. this one? ලොකු බෝට්ස් තමයි මේ ෆෙරි සර්විස් එකේ වැඩ කරන්නේ. පැසෙන්ජර්ස්ලා 4500ක් වගේ ගෙනියන්න පුළුවන්. නිව්යෝක් ස්කයිලයින්. නිව්යෝක් හාබර් එක හරහා ස්ටැටන් අයිලන්ඩ්නුයි මැන්හටනුයි අතර තමයි මේ ෆෙරි එක යන්නේ. ගමනට යන්නේ නිකන් පැය භාගයක් වගේ කාලයක්. අපි දෙපැත්තටම ගියා. නිව්යෝක් සිටි එකේ ස්කයිලයින් එක බලන්න හොඳම විදිහක් මේ ගමන. ඒවගේම බජට් ට්‍රැවල කෙනෙකුට ලිබර්ටි ප්‍රතිමාව බලන්න හොඳම විදිහ මේක කියලා තමයි කියන්නේ. දැන් ස්ටැචුව ඔෆ් ලිබර්ටි එකේ සෑහෙන ළඟින් යනවා. එතන මේ තියෙන්නේ ලෝක ප්‍රසිද්ධ ලිබර්ටි ප්‍රතිමාව. මේක ප්‍රංශයෙන් හම්බුණු තෑග්ගක්. ෆ්‍රීඩම් ඇන් ඔපොචුනිටි, නිදහස සහ අවස්ථාව කියන එක තමයි සංකේතවත් කරනවා කියන්නේ. ඇත්තටම මේක යෝධ ප්‍රතිමාවක්. ප්‍රතිමාව විතරක් මීටර් 46ක් උසයි. පාදමේ ඉඳන් ගත්තොත් මීටර් 93ක්. මේ ප්‍රමාණය ගැන අදහසක් ගන්න පොඩි සංසන්දනයක් කළොත් අවුකන බුදු පිළිමේ මුළු උස මීටර් 14ක් විතරයි. මේ දෙන්න දැන් ඊළඟට යන්නේ මොන ලොකේෂන් එකටද කියන එක හොයනවා. බ්‍රූක්ලින් එකට යන්න විනාඩි 20යි මෙතන ඉඳලා තීරණය කරන්න වෙන්නේ. ඔව්. මේ දවල් අපි යනවාද? එහෙනම් මෙට්‍රොපොලිටන් මියුසියම් ඈතයිද? මෙට්‍රොපොලිටන් ඈතයි අපිට බස් එකක් ගන්න ඕනේ. This place right here. And he told me there's something there that's the price is like $1 million. Oh, really? Yeah. Oh. I don't know exactly, but ෆයිනෑන්ෂල් ඩිස්ට්‍රික්ට් කියලා කියන්නේ. okay. ඩිස්ට්‍රික්ට් හරි ෆයිනෑන්ෂල් රෝඩ් හරි හරි. මේ වෝල් ස්ට්‍රීට් සංකේතයක් විදිහට සලකන මේ හරකගේ ස්ටැචුව එක බුල්ල වෝල් ස්ට්‍රීට් කියලත් කිය මට පිටපස්සෙන් හිටියේ
Yeah, like M will be Manhattan, Q will be Queens. Oh, Yeah. Okay, thank you. Okay, thank you very much. Have a good rest of the day. දැන් යමු සෙන්ට්‍රල් පාක් එකට. ඒ සෙන්ට්‍රල් පාක් කියලා කියන්නේ නිව්යෝක් සිටි එකේ තියෙන ලොකුම පාක් එකක්. ඒක අක්කර 800 ගානක පාක් එකක්. ඒ වගේම ඒකත් අර නිව්යෝක් සිටි එකේ තියෙන අයිකොනික් තැනක්. ආවොත් බලන්න යනම තැනක්. ඉතින් අපිත් එක්ක යන්න. දැන් අපි අන්තිමට තීරණය කළේ අපි යනවා මෙට්‍රොපොලිටන් මියුසියම් එකට. මියුසියම් එක තියෙන පාක් එක ඇතුලේ. තව බලන්න තැන් 6ක් තීරණය කරගෙන ඒ ටික බලාගෙන මියුසියම් එකට ගිහිල්ලා ආපහු වෙන්න තමයි හිතන්නේ. බලන්නකො මේ ලේනා ෆොටෝස් වලට පෝස් කරනවා වගේ. පේන්නේ නම් එහෙමයි. ඒ වුණාට ඇත්තටම නම් මං හිතන්නේ කැම ඉල්ලන එක තමයි කරන්නේ. හැබැයි ලේනෝ සෝරි. අපි වනසත්තුන්ට කැම දෙන්නේ නැහැ. මේ ගැප්ස්ටෝ බ්‍රිජ් එක මේ වගේ මේ ආරුක්කු පාලම් ගණනාවක් තියෙනවා මේ පාක් එකේ. හරි ලස්සන පාලම් ඒවා. සමහර ඒවා සෑහෙන ප්‍රසිද්ධයි. මේකත් එහෙම ප්‍රසිද්ධ පාලමක්. නිව්යෝක් ස්කයිලයින් එකක් ටිකක් පේනවා ඒ සමහර තැන් වලට. ඇමරිකාව හොයාගත්තේ කොලම්බස් කියලානේ අපිට උගන්වලා තියෙන්නේ. ඒක ඇත්තද හැබැයි? එයා මෙහෙට එනකොට මෙහෙ හිටියන්නේ ස්වදේශික අය. මේ Bethesda Terrace එක. මේකත් 19 වෙනි සියවසේ අග හරියේ හදලා තියෙනවා. සෑහෙන ග්‍රෑන්ඩ් විදියට හදලා තියෙනවා. ලස්සන වතුර මලකුත් තියෙනවා. මෙහෙත් කට්ටිය මෙහෙම තැන්වල වතුරට කාසි දානවා වගේ නේද? ඇමරිකාවේ මිත්‍යාවද? බලන්නකො මේ හරිය නිව්යෝක් නගරයේ මැද මෙහෙම තැනක් තියෙනවා කියලා හිතන්නත් අමාරුයි වගේ. මේ බලන්න මේ නේචර් ට්‍රේන් එක.
නිව්යෝක් සිටි එකට ආවොත් සෙන්ට්‍රල් පාක් එකට නම් එන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම එන්න ඕනේ තැනක්. නිව්යෝක් සිටි එක මැද්දේ මෙහෙම තැනක් තියෙනවා කියලා හිතන්නත් අමාරු තරන්නේ. කළුවරයි ටිකක්. රහි කළුවත් සෑහෙන තියෙනවා. ඊළඟට මේ ගස් ලොකු ගස් වලින් කව වෙලා තියෙන්නේ. ඒක නිසා ටිකක් කළුවරයි. බලන්නකෝ. දැන් අපි බලන්න යන එක විශේෂම දෙයක් මේ අර ඊජිප්තුවෙන් ගෙනාපු පරණ කැටයන් තියෙන කණුවක් ඔබෙලිස්ක් කියලා කියන්නේ ඒකක් අවුරුදු දහස් ගාණක් පරණ එකක්. ඉතින් අනිවාර්යෙන් ඊජිප්තුවේ සිවිලයිසේෂන් එකේ දෙයන්නේ. මේක මේ කැටයන් වගේ තියෙන්නේ අර පැරණි ඊජිප්තු අකුරු රූපාක්ෂර කියන්නේ හේරොග්ලයිෆ්ස්. මේ පැත්තේ ගොඩක් තියෙනවා. එළිය තියෙන විදිහින් ඉඳ පේන්නේ. මේ තියෙන්නේ මෙට්‍රොපොලිටන් ආර්ට් මියුසියම් එක. මේකට තමයි ඇත්තටම පුතාට යන්න ඕනිකම තිබුණේ. හැබැයි අද ඇමරිකාවේ නිදහස් දවසේ හින්දා ඒගොල්ලෝ වේලාසලින් වහලා හෙට වෙන මියුසියම් එකකට යන්න වෙනවා. දැන් නම් බඩගිනි. අද ඇමරිකාවේ නිදහස් දිනය නිසා මල් වෙඩි සංදර්ශන තියෙනවා. ඉතින් ඒක බලන්න හොඳම තැනක් කියලා කියනවා බ්‍රූක්ලින් බ්‍රිජ් එක. යා Again. Yeah. The east side is closed today. FDR is closed because of the fire burp over there. Ah, I see. I stuck over there a lot of time. Then I drop the passenger over there. They take the train. Ah, is that so? I see. You don't lose the time and you take the subway. ට්‍රේන් එකේ යනවද? Oh, එහෙම කරමු. 77 and Alexander Avenue. Okay, right. Okay, thank you. මේ පැත්තේ පාරවල් වහලා යන්න බැරිලු. එයා කියන්නේ සබ්වේ එකේ යන්න කියලා. ඒක ඇත්ත මාත් හිතන්නේ. හොඳම දේ තමයි සබ්වේ එක. උමං දුම්රිය. ඒ බ්‍රූක්ලින් බීච් කියලා මම යන්නේ. දරුවේ නේ. දැනටම බ්‍රිජ් එක උඩට යන්න පුළුවන් කට්ටිය ගිහින් පිරිලල්. තවත් ඉල්ල නෑ කියලා තමයි අර පොලිස් ඔෆිසර් කියලා තියෙන්නේ. කරන්න දෙයක් නෑ. වෙන තැනක් හොයාගන්න වෙනවා. හාබර් එකේ වෝටර් ෆ්‍රන්ට් එකට පේනවා කියලා තියෙනවා. ගඟ අයිනට ගියාම ගිහින් බලමු. මේ තියෙන්නේ වෝටර් ෆ්‍රන්ට් එක. මල් වෙඩි දාන කිසිම බෝට්ටුවක් නම් පේන්න නෑ. මේ වම් පැත්තේ අහස එළිය වැටෙනවා. සද්දෙත් ඇහෙනවා. කියන්නේ වැඩ පටන් ගන්නවා. වෙන තැනක් හොයාගෙන ගියා නම් හරි. already නම් පේනවා. දුර. ගොඩක් දෙනෙක් ආපහු යනවා. අපිත් දැන් ගියා නම් හොඳයි මං හිතන්නේ. අපි දෙවෙනි ෆුල් ඩේ එක. මේ One World Trade Center කියන බිල්ඩින් එක US වල උසම බිල්ඩින් එක.
9/11 ඇටැක් එකෙන් ට්වින් ටවර්ස් විනාශ වුණා. ඊට පස්සේ තමයි මේක හදලා ඉවර කළේ. අපි යන්නේ මියුසියම් ඔෆ් මොඩර්න් ආර්ට් වලින් පටන් ගන්න. මේකේ තියෙනවා හරිම ලොකු කලෙක්ෂන් එකක් මොඩර්න් ආර්ට්. පිකාසෝගේ, වෑන් ගෝගේ එහෙම ඒවයි ඉඳලා ඊට වඩා හුඟක් මේ මෑත වෙනකල්ම මොඩර්න් ආර්ට් තියෙනවා. නියමයම තියෙනවා. හැබැයි බලන්නම උමනාව තිබුණු වෑන් ගෝගේ ස්ටාරි නයිට් කියන චිත්‍රය කෙටි කාලයකට දීලා අර ඊයේ අපිට මිස් වුණු මෙට්‍රොපොලිටන් මියුසියම් එකට. නිව්යෝක් හොට් ඩොග්ස් කන එකත් නිව්යෝක් එක්ස්පීරියන්ස් එකේ ඕනිම කෑල්ලක් කියලානේ කියන්නේ. හැම තැනම හොට් ඩොග්ස් කරත් තියෙනවා. ඉතින් පුතා මුලින් ඉඳලම කී හිටියා නිව්යෝක් හොට් ඩොග් එකකුත් කමු කියලා. හැබැයි සමහරු ටුරිස්ට්ලාට වංචා කරනවා කියලා ওই වීඩියෝස් වල එහෙම තියලා තියෙනවා. එක ගාණක් කියලා වෙන ගාණක් අය කරනවා. ඒ වගේ වැඩ. මෙයත් එහෙම තමයි. Want some to drink? නිව්යෝක් ටැක්සි කැබ් අත්දැකීම ගන්නත් ඕනේ නේ. මෙයාට අත දාපු ගමන් මෙයා පාර මැද්දේම නැවැත්තුවා. දැන් අපි යනවා බ්‍රූක්ලින් බ්‍රිජ් එක බලන්න. මේ අමතර chance එකක්. මැන්හටන් බ්‍රිජ් එන්ට්‍රන්ස් එක. හරිම ග්‍රෑන්ඩ් එන්ට්‍රන්ස් එකක්. බයි සෙනගනේ. දැන් යන්නේ බ්‍රූක්ලින් බ්‍රිජ් එක ළඟට. ටිකක් පිටකොටු වගේ ගතියකුත් තියෙනවා. හැබැයි යන හරිය. Ice water. බ්‍රූක්ලින් බ්‍රිජ් එක නිව්යෝක් වල ෆේමස්ම තැන. 1875 තමයි විවෘත කරලා තියෙන්නේ. අපි ටයිම් ස්ක්වයර් එකට යන්න කියලා යන්නේ. නිව්යෝක් වල අයිකොනික් ටයිම් ස්ක්වයර්. එතම බැලුවම නිව්යෝක් සිටි එකේ හරස්කඩක් වගේ කියලා තමයි මට හිතුනේ. ලක්ෂරිද, ටෙක්නොලොජිද, පොවර්ටිද, කල්චර්ද ඔක්කොම එකට. ලක්ෂරි වාහන වගේම රික්ෂොත් තියෙනවා. රෑද, වැස්සද කියලා නෑ. හොඳටම සෙනග. බොහොමත් ඉතින් නිව්යෝක් කියන්නේ නොනිදන නගරය කියලා කියන්නේ. ෆිල්ම් කැරක්ටර් එකක් එක්ක ඩොස් යන්න ඕන. පොඩි පොඩි වීදි සංදර්ශනක් තියෙනවා. ඒ වගේම කාන්තාවක් දුවතින්ම වගේ පාරේ ගියත් කාටවත් ගාණක්වත් නැහැ. I just feel like I have control of the top one. Yeah. Oh, there you go. One more time. I need to. Right. Wow, Papa doesn't even do it. සවෙන්ද්‍රලා අපිට කොරියන් ඩිනර් ට්‍රීට් එකක් දුන්නා. Thank you Savindra and family for hosting us. පහුවදා උදේම අපි ආපහු ආවා. ඒවට මේ වීඩියෝ එකෙන් සතුටක් ලැබුණා නම් like එකක් දාන්න. ඔයාගේ අදහස් කියලා කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ යාළුවන්ට බලන්න share කරන්න. අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙමනම් කොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බ වෙමු.